ආයුබෝවන් කියලා පිළිගන්නවා මේ වීඩියෝ බලන ඔයගොල්ලෝ හැමෝම මගේ YouTube channel එකට. ඉතින් තාමත් නම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ෆොටෝ එක බැක්ග්‍රවුන්ඩ් එක චේන්ජ් කරගන්නේ කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම මේ මගේ ෆෝන් එකේ තියෙන බ්‍රවුසර් එකට ලොග් වෙනවා. ඊට පස්සේ මෙතන ටයිප් කරනවා බැක්ග්‍රවුන්ඩ් රිමූව් කියලා. පස්සේ මේ උඩින් මෙන්න ලින්ක් එක මම ක්ලික් කරනවා. පස්සේ මේ විදිහට මම මෙන්න මේ පේජ් එකට මම ලොග් වෙනවා. හරි. ඊට පස්සේ මම මෙන්න මේ අප්ලෝඩ් ඇන් ඉමේජ් කියන බටන් එක ක්ලික් කරනවා. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මම අප්ලෝඩ් කරපු ඇනිමේජ් එක මේ විදිහට ප්‍රොසෙස් වෙනවා. හරි යාළුවනේ, මෙන්න මේ විදිහට මගේ බැක්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙනවා. පස්සේ මම මෙන්න මෙතන තියෙන ප්ලස් අයිකන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ආයෙ මෙතන තියෙන ප්ලස් අයිකන් එක මං N එක ක්ලික් කරනවා. ඊට පස්සේ මම මෙතනින් මට ඇඩ් කරන්න ඕන ඇනිමේජ් එක සිලෙක්ට් කරගෙන ඒක ඇඩ් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ ෆොටෝ එකේ බැක්ග්‍රවුන්ඩ් එක චේන්ජ් වෙනවා. ඉතින් මේ වගේ වීඩියෝ ඊළඟටත් බලා ගන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙන්න මේ ෆොටෝ එක මං ඩවුන්ලෝඩ් කරන්න මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරනවා. පස්සේ මෙන්න තියෙනවා ෆ්‍රී කියලා, අන්න ඒක මං ක්ලික් කරනවා. පස්සේ මේ ඩවුන්ලෝඩ්. පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ උඩින් ඇවිල්ලා මේක ඩවුන්ලෝඩ් වෙනවා. එහෙනම් මේ වගේ වීඩියෝ ඉස්සරහටත් බලා ගන්න මගේ යශ්මික නිව්ස් YouTube channel subscribe කරන්න අමතක කරන්න එපා.